මේ එකම කට් එකේ ගවුම් වර්ග ටිකක් පෙන්වන්නේ ඔයගොල්ලන්ට. මේ දවස් ටිකේ ඔයගොල්ලෝ දකිනවා මම පෙන්නන ගවුම් වල මෙන්න මේ කට් එක. එතකොට මේ කරුණා ෂර්ට් සෙන්ටර් අපේ අද ඇවිල්ලා තියෙනවා මේ කට් එකේ ගවුම් වර්ග 15ක්. ඔයගොල්ලන්ට හෙට ඉඳන් ගන්න පුළුවන්. මේක කොටන් එකේ ගවුම. ලස්සන කලර්ස් තියෙනවා. සුපිරි ගවුමක්. මේ පේනවනේ ස්ටොක් එක. එතකොට ඒක. ඒකේ ලස්සන ලස්සන මිටියෙන් මිටිය කලර්ස් වෙනස් වෙනවා. ඔයගොල්ලන්ට ඕන විදියට ඔයගොල්ලන්ගේ බිස්නස් එකට අවශ්‍ය කලර් සෙට් එක, ඒ සයිස් සෙට් එක තියෙන එහෙම ගන්න පුළුවන් මේ. මේක. එතකොට ඒ ගවුමම මේක. ලිනන් ක්‍රේප්. හොඳ සනීප රෙද්ද. මේකෙන් මේ විදිහේ කලර් සෙට් එක. ප්ලේන් කොටන් එක මේකත්. ලස්සන කලර් සෙට් එකක් තියෙනවා. දැන් ලයිට් කලර්ස් ඩාර්ක් කලර්ස් කියලා මේකත් මිටියෙන් මිටිය වෙනස් වෙනවා. මේකත් ඒක. ඊට පස්සේ මේකත් ඒක. ඒ කට් එක. එතකොට මේ කට් එකේ ගවුම් මේ දවස් ටිකේ ටිකක් ස්පීඩ් යන ඒවා. එතකොට සීසන් එකට ස්ටොක් කරනවා ෂොප් වල. එතකොට ඕගොල්ලොන්ට අවශ්‍ය විදියට ගන්න පුළුවන්. දැන් අපිට මේ ගවුමේ ඔයාගේ මිටිය මේක, ඊළඟ මිටිය වෙන කලර් සෙට් එකක්, ඊළඟට වෙන කලර් සෙට් එකක්, එහෙම එහෙම තියෙනවා. එකම ටවුන් එකේ ෂොප් 10ක් ආවොත් ඒ ෂොප් 10ට වෙන වෙන විදියට ගවුම දෙන්න පුළුවන්. ඒ විදියට හදලා තියෙන්නේ. වෙනස්ම විදියේ බිස්නස් එකක් දැන් කරන්නේ. ඒ කියන්නේ මේක තොග කඩවල් වලින් අපිට දෙන පැටර්න් ටික අපි හදනවා. කියන රෙදි වර්ග ටිකෙන් ගවුම් හදනවා. ඕන තරම් ස්ටොක් එක තියෙනවා. එතකොට ස්කර්ට්, බ්ලවුස්, ගවුම්, ඩෙනිම් හැමදේම මේ දවස්වල ස්ටොක් කරනවා. ඒ වගේම දවසෙන් දෙකෙන් ඉවර වෙනවා. ස්පීඩ්ම තොග ඇඳුම් බෙදා හැරීමේ මධ්‍යස්ථානය මේ පිටකොටුව මැලිබන් වීදියේ නොම්මර 120 කරුණා ෂර්ට් සෙන්ටර් විතරමයි. අලුත්ම ගවුම්. එතකොට අපි දැන් ඔය දවස් දෙකෙන් දෙකට දවසක් යන දවසක් ඕගොල්ලන්ට පෙන්නන අපේ ගවුම් ස්ටොක් එක මේ කලර් සෙට් එක. එතකොට මේක ෂර්ට් කට් එක කියලා අපේ ළඟ මේ දවස්වල ගවුම් වර්ග ගණනාවක් වෙනවා. ඊයේ අර සුදු එකක් දැම්ම දවසෙන් ඉවර වුණා. මේක තට්ටු ගවුම් වර්ග. මේවා එම්බ්‍රොයිඩර් ප්‍රින්ට් ඔක්කොම අලුත් ඩිසයින්. එතකොට මේ කට් ලෝන් එකේ අලුත් ලුංගි ඇවිල්ලා තියෙනවා මේ ක්වොලිටි ඈ. ක්වොලිටි කලර් සෙට් එකක් තියෙන්නේ මේ. එතකොට මේකේ බ්ලවුස් තියෙනවා, ඒකේ ගවුම තියෙනවා. ඔක්කොම ගවුම් ලෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා. මේකත් මේ දවස් ටිකේ ස්පීඩ් ඈ කොට එක. ලස්සන කලර් සෙට් එක. එතකොට ෂර්ට් ගවුම ඊයේ පෙන්නුවා. මේක ෂර්ට් ගවුමක් තාම තියෙනවා. මේකත් කොටන් එකේ ගවුමක් ඇවිල්ලා තියෙන සුපිරි ගවුමක්. මේ 100%ක් කොටන් එකේ ගවුමක්. ලස්සන කලර් සෙට් එකක් තියෙන ගවුමක්. මේ වර්ග දෙකක්. හොඳේ. එතකොට මේක මේ විදියට සයිස් තියෙනවා 100%ක් කොටන් ගවුමක්. එතකොට තව ගවුම් වර්ග ඇවිල්ලා තියෙනවා ගොඩක්. මේ දවස් ටිකේ එනවා. මොකද මේ දවස් ටිකේ සීසන් වලට ෂොප් වලින් ස්ටොක් කරනවා. අපි දාන ගවුම් වර්ග දවසක් හෝ දෙකක් තියෙන්නේ. මේ තමයි පිටකොටුව මැලිබන් වීදියේ නොම්බර් 120 කරුණා ෂර්ට් සෙන්ටර් එක තොග පැත්ත. ඕගොල්ලන්ට 100%ක් බිස්නස් එකට ඕන ගවුම්, බ්ලවුස් මේ වගේ ස්කර්ට් ඕන තරම් කලර්ස් වලින් මේ ස්කර්ට් තියෙන එක එක විදියට ගන්න තියෙන එකම තැන පිටකොටුව මැලිබන් වීදියේ නොම්බර් 120 කරුණා ෂර්ට් සෙන්ටර් විතරමයි.